Amazon. කරුණාවන්ත ගුණබර සත්පුරුෂ පින්වත්නි, පුණ්‍යවන්ත ඔය ඇත්ත හැම දිනාම තිසරණ සහිත පංචශීල සම්පත්තියේ පිහිටන්නට සාදු නාදය පවත්වා නමස්කාරය කියන්න. සාදු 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 අවසරයි ස්වාමීන් වහන්සේ. නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්සේ. නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්සේ. නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්සේ. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. යම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. යම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. යම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. යම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තිසරණ ගමනං සම්පුන්නං පානාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. පානාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමීසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමීසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමීරයේ මචෙපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. රාමීරේ මජ්ජපමාදට්ඨාන වීරමණී සික්ඛාපදං සමාදියාමි. මේ තිසරණ සහිත වූ පංචශීලය පංචශීලය මාර්ගඵල මාර්ගඵල නිවන් අවබෝධ වීම පිණිසම නිවන් අවබෝධ වීම පිණිසම හේතු වේවා. තිසරණේන සද්ධිම් පංචශීලං ධම්මං සාදුකං සුරක්ඛිතං කତ୍වා අප්‍රමාදේන සම්පාදේත. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස්සේ සුනන්තු සග්ග මොක්කදම් ධම්ම සවන කාලු අයන් බදන්තා ධම්ම සවන කාලු අයන් බදන්තා ධම්ම සවන කාලු අයන් බදන්තා. නමෝ තස්සේ භගවතු අරහතු සම්මා සම්බුද්දස්සේ. නමෝ තස්සේ භගවතු අරහතු සම්මා සම්බුද්දස්සේ.
नमो तस्स भगवतु अरहतु सम्मा संबुद्धस्स। करुणावंत गुणबर सत्पुरुष पिंगवत्नि अभिधर्मी उगन्नन पाठमालावे ओय ऐत्तो पनस तुंगन पाठम हा संबंध वेन्ने पिंगवत्नि रत्नपुर पदिंचि सुपिंगवत् व्यापारिक जयलाल प्रेमसिंह मेतदुन एम पिंगवंतम सहदिरंतुन मेतिनी दूधर निर्माणय कल मिनीपुर अमासाति तपोवन आरण्य सेनासने सिट अपत् अपशिष्ट अपरेखे पन्यासर पुडी हामुदुत उमित पुतत् सत्पुरुष कार्य मंडी एतमेम संबंध वेनवा अद दिन पिंबर धर्मदान दायकत्वे तरन्ने दुबई पदिंचि पिंगवत् धम्मिकमगे महात्मान सह दयाबर महात्म्य शांतिकमगे महात्म्य पिंगुतुन विसिन සත්පුරුෂ පින්වත්නි ගියවර ඔය ඇත්තන්ට අපි 52 වන පාඩමේදී කියලා දුන්න පින්වත්නි මානසන චිත්ත වීති ගැන චිත්ත වීතියක මානසන වෙලා වෙනකොට නැත්තම් එක භවයක අවසානයේ මානසන චිත්ත වීති ඇති වෙන වෙලාවෙදී එක භවයක අවසානයේ වෙද්දී හදේවස්තු ඊටාම දුර්වලින්ද මානසන චිත්ත වීති ජවන් පහක් හට ගන්නවා කියලා. ඒ ජවන් පහ පින්වත්නි කර්ම කර්ම නිමිති ගත් නිමිති කියන අරමුණුත් එක්ක ඇතිවන විදිහත්. ඒ කාම භූමිය රූප භූමිය අරූප භූමිය වල මැරෙන කට්ටිය මානසන ජවන විදිහට කාමාවචර ජවම්ම ඇතිවන විදිහත් ඔය ඇත්තන්ට දේශනා කළා. මානසන්‍ය චිත්ත වීති විදිහට පින්වත්නි අපිට චිත්ත වීති වර්ග දෙකක් හම්බුණා. එකක් තමයි පංචද්වාර වචන චිත්ත වීති. නැත්නම් පංචද්වාර මානසන චිත්ත වීති. අනිත් එක තමයි මනෝද්වාර මානසන චිත්ත වීති. පංචද්වාර මානසන චිත්ත වීති අපිට පින්වත්නි පහක් හම්බුණා. චක්කුද්වාර සෝතද්වාර ගහනද්වාර ජීවහද්වාර කායද්වාර කියලා. ඒ පහ ගැන ඉගෙන ගද්දිම ඔය ඇත්තන්ට අර මෑත කාලේ තියෙන අදහසක් තියෙන්නේ මෑනකොට ඒ අයගේ හිතින් විතරක් අරමුණු ගන්න ඔය වගේ එහෙම නැතුව මේ දුවරටු වලින් උනත් අරමුණක් අරගෙන ඇති වෙන්න පුළුවන් මානසං චිත්ත වීතිය කියලා සැකහැර තේරෙන්න ඇති. මේ පංචද්වාර මානසං චිත්ත වීති පහෙන් එක ద్వාරයකින් වීති හිත හතර ගාන ගන්නවා. එතකොට ඒ විදියට හතර වරක් පහ ඔක්කොම 20ක් වෙනවා. පින්වත්නි ඔය ඇත්තන්ට ජවනයේට අනතුරුව චුතිය වන වීතියක්, ජවන භවංගයේට පසුව චුතිය වන වීතියක්, තදාරාමණයට පස්ස චුතිය වන වීතියක්, තදාරාමන භවංගයට පස්ස චුතිය වන වීතියක් විදියට ඒ ටික ඉගෙන ගන්න හම්බුණා. කුසල හෝ අකුසල කර්ම අරමුණක් හරි නැත්නම් කර්ම නිමිති අරමුණක් හරි ගති නිමිති අරමුණක් හරි අරගෙන තමයි මානසන චිත්ත වීතියක් හටගන්නේ. එතනදී මානසන චිත්ත වීතියක පින්වත්නි අතීත භවංග භවංග චාරණ භවංග උපච්ඡේද පංචද්වාර වචනේ චක්කු විඥානය හරි සෝත විඥානය හරි සම්පටිච්ඡන සම්තිරණ වොත්තපන කියන ඒ සිත්තික ඇති වුණාට පස්සේ තමයි ජවනයන් ඇති වෙලා චුතිය ඇති වෙලා චුතිය සමගම ඊළඟ භවයේ සංධිකරණ ප්‍රතිසන්ධි විඥානය ඇති වෙන්නේ. ඔය ඇත්තන්ට ඒ ටික කියනකොට පින්වත්නි මතකයේ තෙන්න ඕන අපි අර සම්පටිච්ඡන සම්තිරණ වොත්තපන කියන හිත් ගැන ගන්නපු ඒ පාඩම 27 වෙනි පාඩම වගේ පාඩමේදී අපි ඔය ඇත්තන්ට ඉගෙන කියලා දුන්නා. දොළුට පහෙන් ගත්ත චක්කු විඥානාදී පංච විඥානයන්ගෙන් ඒ අරමුණු කරපු රූප සද්ද ගන්ධ රස ආදී අරමුණු පිළිගැනීමේ කාරණාව තමයි සම්පටිච්ඡන කෘත්‍ය කරන්නේ. අර දොළුට වලින් ගන්න අරමුණු පිළිගන්නා ස්වභාවයේ සම්පටිච්ඡන වෙනවා. ඊට පස්සේ පින්වත්නි ඒ සම්පටිච්ඡන හිතින් පිළිගත් අරමුණ පරිස්සම් කරන නැත්නම් විමසා බලන කාරණාව සම්තිරණ කෘත්‍ය වෙනවා.
ඒ පරිස්සා කරන විමසා බලන කාරණාව සන්තිර්ණ කුද්ධිය වෙනවා. ඊට පස්සේ වොට්ටපන කුද්ධිය අර සන්තිර්ණ සිතින් විමසපු රූපාදී අරමුණු ගැන කොහොමද පිළිපදින්න ඕනේ කියලා නියම කිරීම. ඒ කියන්නේ අර සන්තිර්ණ සිතින් විමසන ලද රූපාදී අරමුණු පිළිබඳව පිළිපැදිය යුතු ආකාරයේ නියම කිරීම නැත්නම් ඒ අරමුණ නිශ්චය කිරීම වොට්ටපන කුද්ධිය වෙනවා. එතනදී නාම ධර්ම රූප ධර්ම ඔක්කොම එකිනෙකට සම්බන්ධව තියෙන විදිහ ඒ වාගේ මේ පවතින චිත්ත සංතතිය තුළ බෝධිපාසික ධර්ම යෙදීම හෝ නොයෙදීම හෝ අකුසල ධර්ම යෙදීම හෝ නොයෙදීම හෝ ඔය ආදී විදිහට පින්වත්නි ඒ චිත්ත සංතතිය හැඩ ගැහෙනවා. ඒ කවුණු මෙතෙන්දි මතකයට ගන්න ඕන, මොකද ඒක ඔය ඇත්තන්ට පට්ටාන වගේ තැනවලදී තමයි ඉතා හොඳට තේරුම් ගන්න පුළුවන්කම ලැබෙන. එතකොට චක්කු විඥාන, සෝත විඥාන, ගාන විඥාන, ජීවහා විඥාන, කාය විඥාන කියන මේ විපාක හිත්වලින් අකුසල හෝ කුසල හෝ විපාක හිත්වලින් ගන්න අරමුණ පිළි අරගෙන විමසා බලලා අරමුණ පිළිබඳව ඊයේ කටයුතු කරන්න කලින් අරමුණ මේ වගේ කියලා නිශ්චය කර ගැනීමක් තමයි වොට්ටපන කුත්‍ය කියලා කියන්නේ. ඒ ගන්නා අරමුණ නිශ්චය කර ගැනීමක් වොට්ටපන කුත්‍ය වෙනවා. එතකොට අහේතුක උපේක්ඛා සහගත මනෝද්වාරා වචන ක්‍රියාසිත තමයි පින්වත්නි වොට්ටපන හිත වෙන්නේ. දැන් ඕක වෙනස් වෙනවා අද අපි ඉගෙන ගන්න පාඩමේදී. ඒ තමයි අද අපි ඉගෙන ගන්නේ මනෝද්වාර මානසන චිත්ත වීති ගැන. එතනදී පින්වත්නි මනෝද්වාර චිත්ත වීතියක් ඇති වෙද්දී මනෝද්වාරයෙන් අරමුණු ගන්නකොට භවාංග සිත් පරම්පරාව මනෝද්වාරික අරමුණට යොමු කිරීම විදිහට ආවාචන කෘත්‍යයක් කරනවා. අර මනෝද්වාරයෙන් අරමුණු ගන්නකොට භවාංග සිත් පරම්පරාව මනෝද්වාරික අරමුණට යොමු කිරීමක් විදිහට ආවාචන කෘත්‍ය කරනවා. පින්වත්නි ජවන්සිත් පහළ වෙනකොට හැම චිත්ත වීතියකම ජවන්සිත් වලට කලින් මේ මනෝද්වාර වචන හිත පහළ වෙන්නම ඕන, එක හොට්ටපන හිත පහළ වෙන්නම ඕන. එතකොට අදට නියමිත පාඩමට අපි එනවා. අදට නියමිත පාඩම අර 20න් පස්සේ එන ඉතිරි හතර, ඒ තමයි මනෝද්වාරික මානසන චිත්ත වීති හතර. අද පාඩම පෙරලා ගන්න. අද පාඩමේදී ඔය ඇත්තන්ට අර වගේම මනෝද්වාරික මානසන චිත්ත වීති හතරක් හම්බ වෙනවා. ජවනයේට පස්සේ චුතිය වන මනෝද්වාරික චිත්ත වීතිය, ජවන භවංගයට පස්සේ චුතිය වන මනෝද්වාරික චිත්ත වීතිය, තදාරම්මණයට පස්සේ චුතිය වන මනෝද්වාරික චිත්ත වීතිය, තදාරම්මන භවංගයට පස්සේ චුතිය වන මනෝද්වාරික චිත්ත වීතිය කියලා. දැන් මනෝද්වාරික චිත්ත වීති වල ජවනයට පස්සේ චුතිය වන මනෝද්වාරික චිත්ත වීතියක් තියෙනවා. ජවනයට පස්සේ කෙලීම චුතිය වෙනවා. චුතිය හැම අතකින්ම වර්තමාන භවයේ භවංග සිත්වලට වගේම වර්තමාන භවයේ ප්‍රතිසන්දි හිතට සමානයි. හැබැයි ජවනයේ සම්පූර්ණ වෙනස් වුණා මානසන චිත්ත වීතිය, කර්ම කර්ම නිමිති ගත් නිමිති අර මොනොත් එක. ඒක චුතියෙන් පස්සේ ප්‍රතිසන්දි අර ඒ මානසන චිත්ත වීතියේ ජවන් පහයට අනුව එයින් එකක විපාකයක් විදිහට තමයි පහළ වෙන්නේ. එතකොට ජවනයට පස්සේ චුතිය වන මනෝද්වාරික චිත්ත වීතියක් තියෙනවා. ජවන භවංගයට පස්සේ චුතිය වන මනෝද්වාරික චිත්ත වීතියක් තියෙනවා. තදාරම්මණයට පස්සේ චුතිය වන මනෝද්වාරික චිත්ත වීතියක් තියෙනවා. තදාරම්මන දෙකක් ඇති වෙන්නේපාය. තදාරම්මන භවංගයට පස්සේ චුතිය වන මනෝද්වාරික චිත්ත වීතියක් තියෙනවා. ওই විදිහට චිත්ත වීති ඔක්කොම හතරක් තියෙනවා මනෝද්වාරික චිත්ත වීති. මෙන්න මේ චිත්ත වීති වල හිත හටගන්න පිළිවෙලක් තියෙනවා. මේ චිත්ත වීති වල සිත හටගන්නා පිළිවෙල තමයි පින්වත්නි භවංග චලන භවංගු පච්ඡේද මනෝද්වාර වචනේ ජවන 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 චුතිය. ඊට පස්සේ චුතියෙන් පස්සේ ඊළඟට ප්‍රතිසන්දිය සහ ඒ භවංග පතනය. දෙවන චිත්ත වීතියකින් ජවන භවංගයට පස්සේ චුතිය වන මනෝද්වාරික චිත්ත වීතියේ ඉන්නේ භවංග චලන භවංග පච්චේද මනෝද්වාර වචනේ ජයන මේ
ජවන් සිටික ඒ වගේම ඊට පස්සේ භව අංගය ඊට පස්සේ චුතිය වෙලා තමයි ඊළඟ ප්‍රතිසන්දිය සිද්ධ වෙන්නේ තුන්වෙනි චිත්ත වීතිය තදාරම්මණයට පස්සේ චුතිය වෙන මනෝද්වාරික චිත්ත වීතිය තදාරම්මණයට පස්සේ චුතිය වෙන මනෝද්වාරික චිත්ත වීතිය තදාරම්මණය කිව්වහම තදාරම්මන දෙකක් ඇති වෙන්න ඕන බවංග චාන බවංග පච්චේද මනෝද්වාර වචනේ ජය මේ ජව මේ ජවන් පහ ඊට පස්සේ තදාරම්මන දෙකක් ඇති වෙලා චුතිය වෙලා ප්‍රතිසන්දිය සිද්ධ වෙනවා හැබැයි හතරවෙනි චිත්ත වීතිය තදාරම්මන බවංගයට පස්සේ චුතිය වෙන මනෝද්වාරික චිත්ත වීතිය බවංග චාන බවංග පච්චේද මනෝද්වාර වචනේ ජවන් සිත් පහ ඇති වෙලා තදාරම්මන් දෙක ඇති වෙලා භවංගේ ඇති වෙලා චුතිය සිද්ධ වෙලා ප්‍රතිසන්දිය සිද්ධ වෙනවා. එතකොට මෙහෙම වෙන්න පින්වත්නි අරමුණු වල ප්‍රබලත්වයේ දුර්වලකම ආදී කවුණු බලපානවා. දැන් මේ ටික පැහැදිලිද? පළවෙනි චිත්ත වීතියේ නයන්නේ කියන්නේ භවංග චලන. දයන්නේ කියන්නේ පවංග උපච්චේ මයන්නේ කියන්නේ මනෝද්වාර වාචන මෙතන ගැටලුවක් තියෙනවා ඇයි මෙතන මේ සම්පටිච්චන සම්තිරණ හිත් එක නැත්තේ මනෝද්වාරික මනෝද්වාරේ මනෝද්වාරික චිත්ත වීති නිසා එතකොට මේක මනෝද්වාරික චිත්ත වීති හින්දා ඊට පස්සේ ජයන්නේ කියන්නේ ජවන් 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 ඊට පස්සේ චුති මයන්නේ මේ මේ චුයන්නේ චුතිසිත චුතිසිතෙන් පස්සේ එන්නේ පටිසන්ධිසිත පටිසන්ධි හිත චුතියෙන් පස්සේ පින්වර්ධින් ප්‍රතිසන්ධිය වෙලා ඊට පස්සේ භවාංග හිතක් තමයි ලැබෙන්නේ ඒ තමයි ජවනයේට පස්සේ චුතිය වෙන මනෝද්වාරික පළවෙනි චිත්ත වීතිය දෙවන චිත්ත වීතියේ නයන්නේ කියන්නේ භවංග චලන දයන්න භවංගුපච්චේ මයන්න මයන්න ජයනු පහ ඇවිල්ලා තයනු දෙකක් වෙනයි තයනු දෙක මොකද්ද හතරවෙනි චිත්ත වීතියේ එනවා ඒ භවංග චලන භවංග පච්චේද මනෝද්වාර වචනේ ජයමේ ජවන් සිත් පහෙන් පස්සේ තදාරම්මන දෙකක් වගේම භවංගයත් එක චුතියත් එනවා ඊට පස්සේ තමයි ප්‍රතිසන්දිය සිද්ධ වෙන්නේ ඊළඟ භවයට මෙන්න මේ හතර ආකාරයෙන් ඇතිවන පංචද්වාරික මනෝද්වාරික මානසන චිත්ත වීති වලින් තදාරම්මන ඇතිවන තුන්වැනි හතරවැනි චිත්ත වීති රූපාවචර අරූපාවචර බ්‍රහ්ම ලෝකවල හම්බ වෙන්නේ නැහැ. හැබැයි පංචද්වාරික මනෝද්වාරික මානසන චිත්ත වීති වලින් තදාරම්මන තියෙන මේ තුන්වැනි හතරවැනි චිත්ත වීති රූපාවචර අරූපාවචර බ්‍රහ්ම ලෝකවල ලැබින්නේ. ඒකට හේතුව තමයි පින්වත රූපාවචර අරූපාවචර බ්‍රහ්ම ලෝකවල ජීවත් වෙන සත්වයින්ට තදාරම්මන ලැබෙන්නේ නැහැ. රූපාවචර අරූපාවචර බ්‍රහ්ම ලෝකවල උපදින ඒ ජීවත් වෙන අයට තදාරම්ම ලැබෙන්නේ නැහැ. අසඤ්ඤ සත්‍යයේ ජීවත් වෙන සත්වයින්ගේ චුතිය මොකද්ද කියලා ඇහුවොත් අසඤ්ඤ සත්‍යයේ ඉන්න කට්ටියගේ චුතිය වෙන්නේ රූපේමයි. ඒ අයට චුති විඥානයක් විදිහට එහෙම සිතක් ඇති වෙන්නේ සිත් නැති භූමියේ හින්දා ඒ අයගේ චුතිය රූපේම වෙනවා. එතන වෙනසක් තියෙනවා. මානසන්න ජවන් විදිහට ඇති වෙන්නේ පින්වත්නි කාම ජවන්මයි මානසන ජවන් විදිහට කාම ජවන්මයි ඇති වෙන්නේ ඒ තමයි ලෝභ ජවන් තියෙනවා දෝෂ ජවන් තියෙනවා මෝහ ජවන් තියෙනවා කාමාවචර මහා කුසල ජවන් තියෙනවා කාමාවචර සිත් 54 ද
ඒ ලෝභ ජවන්තික දෝෂ ජවන්තික මෝහ ජවන්තික ඒ වගේම කාමාවචර මහා කුසල ජවන්තික තමයි පින්වත්නි ඇති වෙන්නේ මානසන්න ජවන් විදිහට කාම භූමි හතේදී ලෝභ මූලික අකුසල් සිද්ධ කරගත්ත කට්ටිය ඉන්නවනේ ලෝභ මූලික අකුසල කර්ම රැස් කරලා ඊළඟ භවයේ සතර අපාය ප්‍රතිසන්දියේ ලබනකොට ලෝභ මූලික ජවනයන් තමයි මානසන්නේදී පහළ වෙන්නේ ලෝභ මූලික අකුසල් රැස් කරලා ඊළඟ භවයේ අපාය ප්‍රතිසන්දියේ ලබනකොට ඒ ලෝභ මූලික මානසන්න ඒ ලෝභ මූලික ජවනයන් තමයි පහළ වෙන්නේ ඊළඟට පින්වත්නි මෝහ මූලික අකුසල් කරලා ඊළඟ භවයේ අපාය උප්පත්ති ලැබනවා නම් මෝහ මූලික ජවනයන් තමයි මරණ විලාවේදී ඒ ඇත්තන්ට පහළ වෙන්නේ කාම භූමි වලදී දාන සීල භාවනා ආදී පින්කම් කරගන්නවා එහෙම පින්කම් කරගෙන හරි නැත්නම් රූපාවචර ධාන හරි අරූපාවචර ධාන හරි උපදවාගෙන ඊට පස්සේ භවයේ සුගතියේ හරි රූපාවචර අරූපාවචර භවවල හරි ප්‍රතිසන්දිය ලැබනවා නම් ඒ ප්‍රතිසන්දිය ලැබනකොට කාමාවචර මහා කුසල ජවන් තමයි පහළ වෙන්නේ කාමාවචර මහා කුසල ජවන් තමයි පහළ වෙන්නේ රූපාවචර අරූපාවචර භවවල උප්පත්ති ලැබන නානාපකාර සත්‍යෝ ඒ කියන්නේ රූපාවචර බ්‍රහ්ම ලෝක ඔක්කොම කීයක් තියෙනවද 16යි ස්වාමීන් වහන්සේ 16යි 16ක් තියෙනවා එතකොට අරූපාවචර බ්‍රහ්ම ලෝක 4යි මේ රූපාවචර අරූපාවචර බ්‍රහ්ම ලෝකවල උප්පත්ති ලැබෙන සත්‍යයින්ට ඒ භවයෙන් චුත වෙද්දී මහා කුසල ජවනයෝ මානසන්න ජවනයන් විදියට පහළ වෙනවා හැබැයි අසඤ්ඤ සත්‍යේ හැර අසඤ්ඤ සත්‍යේ හැර අනිත් තැන්වල පින්වත්නි ඒ ඇත්තන්ට චුත වෙද්දී මහා කුසල ජවන් තමයි මානසන්න ජවන් විදියට පහළ වෙන්නේ මහා කුසල ජවන් ඒ අසඤ්ඤ සත්‍යේ රූපේම තමයි චුතිය වෙන්නේ එතකොට රූපාවචර බ්‍රහ්ම ලෝක අරූපාවචර බ්‍රහ්ම ලෝක වල ඉඳලා පල්ලෙහාට යද්දී කියන්නේ අර ශේෂ්ඨ භවයක ඉඳලා ශේෂ්ඨ භවයෙන් චුත වෙන හින්දා ඊළඟ ආත්ම භවයේ දුගති ප්‍රතිසන්දියක් ලබන්නේ නැහැ ඊළඟ ආත්ම භවයේ ඒ ඇත්තෝ නරක තිරසන් ප්‍රේත අසුර කියන සතර අපාය නැත්තම් දුගතියක උප්පත්ති ලබන්නේ නැහැ එතකොට ඒ දුගතියක උපදින් නැති හින්දා අන්න ඒ කට්ටියට අකුසල ජවන් සිත්තික ලැබෙන්නේ නැහැ. දැන් මේ ටික ඔය විදිහට හොඳට මතක තියාගන්න ඕන. ඊට පස්සේ මානසන චිත්ත වීති වලට අදාළව මේ පාඩම ලබන සතිය නැවතත් මම ඔය ඇත්තන්ට මේ අද කරන කොටසයි ගිය සතිය කළ කොටසයි දෙකම එකට අරගෙන තවත් පැහැදිලි කරනවා. මේක හොඳට තේරුම් ගන්න ඕන තැනක්. දැන් ඔය ඇත්තන්ගේ අල්ලුර තිබ්බ නෙල්ලිගේ දියක් වගේ සියලුම සක්වල කතාව නුවණට වැටහෙන්න ඕනේ. ඒ සත්වයන්ගේ චුතිපතිසන්දි ස්වභාවය වෙන්නේ මෙහෙමයි කියලා තේරෙන්න ඕන. හැමෝගේම මෑන ස්වභාවයේ නැවත උපදින ස්වභාවයේ ඉහළින් පහළට එනකොට ඒ ඉහළින් පහළට එන සත්වයන්ගේ ඒ නතර වෙන්න ඕන ස්වභාවය කෙලින්ම අහේතුක සුගති උපත්නවල රූපාවචර අරූපාවචර කියලා බැලුවොත් නෑ අහේතුක මේ අහේතුක දුගති විදිහට උපත්යක් හම්බ වෙන්නේ නෑ රූපාවචර භූමි 16න් චුත වෙලා කාම සුගතියේ උප්පත්ති ලැබනවා නම් සත්වයෝ ඒ අය අනිවාර්යයෙන්ම ති හේතුක හෝ දි හේතුක ප්‍රතිසන්දියක් තමයි ලබන්නේ. ඒ කියන්නේ රූපාවචර බ්‍රහ්ම ලෝක වලින් අරූපාවචර බ්‍රහ්ම ලෝක වලින් චුත වෙලා පින්වත්නි කාම සුගති වල උප්පත්ති ලැබනවා නම් ඒ ඇතු දි හේතුක හෝ දි හේතුක ප්‍රතිසන්දියක් තමයි ලබන්නේ පින්වත්නි කිසිසේත්ම ඒ ඇතු අහේතුක සුගති ප්‍රතිසන්දියක් ලබන්නේ නැහැ. අහේතුක දුගති ප්‍රතිසන්දියක් ලබන්නේත් නැහැ. ඒකන අහේතුක සුගතිය අහේතුක දුගති ප්‍රතිසන්දියක් ලබන්නේ අනිවාර්යයෙන්ම ඒ ඇතු දි හේතුක හෝ ති හේතුක වෙනවා. කාම භූමි 7
එක මනුස්ස ලෝකේ චාතුරු මහරජකේ තාවතින්සය යාමේ තුස්ති නිර්මාණතේ පානිම්මිත වසවාතිය කියන මේ කාම භූමි හතෙන් චුතවන පු탁 ජන සත්වයෝ ලෝභ ජවං හරි දෝෂ ජවං හරි මෝහ ජවං හරි කියන මේ මහා කුසල ජවං හරි කර්මා රූප වේ ඇත්තන්ට පහළ වෙලා තමයි එහෙම උපදින්නේ එතකොට චුත වෙන්නකොට කාම භූමි හතෙන් චුත වෙන පු탁 ජනයෝ පින්වත්නි ලෝභ ජවං හරි දෝෂ ජවං හරි මෝහ ජවං හරි එහෙම නැත්නම් මහා කුසල ජවං හරි කර්මා රූප පහළ කරගන්න ඇත්තෝ රූපාවචර අරූපාවචර බවල පින්වත්නි උප්පත්ති ලබද්දී තිහෙතුක පු탁 ජනයන්ටත් සෝහාන් සකදාගාමි අනාගාමි කියන පලස්ත තුන් දෙනාටත් මානසන්න කාලයේදී මහා කුසල ජවන් තමයි පහළ වෙන්නේ දැන් රූපාවචර හෝ අරූපාවචර හෝ එවැනි බවල උප්පත්ති ලබන තිහෙතුක පු탁 ජනයින්ට මරණ වේලාවේදී සෝහාන් හෝ සකදාගාමි හෝ අනාගාමි හෝ කියනේ පලස්ත තුන් දෙනාට මානසන්න වේලාවේදී මහා කුසල ජවන් තමයි පහළ වෙන්නේ හැබැයි මෙතන ලොකු වෙනසක් තියෙනවා ඒ තමයි මැරෙන්න ආසන්න වෙලාවේ හුඟක් ලෝභ ජවන්සෙත් ඇති වුණොත් එක දිගට චිත්ත වීතියක ඒ කියන්නේ අපි කියමුක අනේ මට දුවලා දාලා යන්න බෑ දුවි දුවි දුව දකින්න ඕන පුතේ පුතේ පුතා දකින්න ඕන අනේ මට මගේ මේ වත්ත පුරා ඇවිදින්න ඕන මෙහෙම ඉන්න ඕන ওই විදිහට අර ලෝභ ජවන් එක දිගටම ඇති වුණොත් මානසන්නේදී හුඟක් ලෝභ ජවන් එක දිගට ඇති වුණොත් ඒ කට්ටියගේ ඊළඟ උප්පත්තිය പ്രേත ලෝකේ උපදින්නේ ඊළඟට ඒ ඇත්ත പ്രേත ලෝකේ උප්පත්තිය ලබනවා ඒ පේතයන් අතරින් නිච්ඡාවතන්හික වගේ පේතයින්ව උප්පත්තිය ලබන අයට එහෙම උපදින කට්ටියට ප්‍රතිසන්දියේ විදියට උපේක්ඛාසහගත අකුසල විපාක සම්තේන හිතක් ඇතිව අපායට ඇතුළත්ත තමයි උපදින්නේ මේ පේතයින්ගෙන් පාදත්ූප ජීවි අය ඇරෙන්න ඒ කියන්නේ නිච්ඡාමතන්නික වගේ ප්‍රේතෝ විදියට උප්පත්ති ලැබුවාම ඒක ප්‍රතිසන්දිය උපේක්ඛා සහගත අකුසල විපාක සම්තීදන සිතක් උපේක්ඛා සහගත අකුසල විපාක සම්තීන සිතක් එතකොට ඒ අය අයිති වෙන්නේ අපාය භූමියට මොකද හිත උපේක්ඛා සහගත අකුසල විපාක සම්තීන හිතක් හැබැයි මේ පේතු අතර උපදින අයගෙන් ඥාති පේතු විදියට උප්පත්ති ලැබන කට්ටිය කියන්නේ ඔබේ පාදත්ූප ජීවි වගේ ඒ ඥාති පේතයින්ග උප්පත්ති ලැබන පේතයින්ගේ ප්‍රතිසන්දිය කුසල විපාක උපේක්ෂාසහගත සම්තිරණ හිතක් ඒ කට්ටිය අයිති වෙන්නේ චාතුරු මහරජකේටමයි හැබැයි ගණන් ගන්නේ සතර අපායට එතකොට ඥාති පේතයින්ග උප්පත්ති ලැබන පේතයන්ගේ ප්‍රතිසන්දී මේ ප්‍රතිසන්දිය කුසල විපාක උපේක්ඛා සහගත සම්තිරණ හිතක් කුසල විපාක උපේක්ඛා සහගත සම්තේන හිතක් උනාට මනුස්ස භූමියේ නෙමේ ඒ කටි උප්පත්ති ලැබලා තියෙන්නේ പ്രേත භූමියේ ඒ പ്രേත භූමිය අපි ගණන් ගන්න ඕන චාතුරු මහරජකේ 15ම තත්ත්වයකට 15ම තැනක් විදියට මානසන වෙලාවේ දෝෂ මූල ජවන් පහළ වුණොත් ඊළඟ භවයේ අපායේ ප්‍රතිසන්දිය ලැබීම තමයි වෙන්නේ මෑන වෙලාවේ දෝෂ මූල ජවන්සිත පහළ වුණොත් දැන් ඔය ඇත්තන්ට එහෙම ඉතින් තව කොහොමවත් අවුරුදු 100ක් ඉන්න බෑනේ ඔය ඇත්තන්ට බොහොම කෙටි කාල සීමාවක් ඇති ඒ මෑන වෙලාවේ මොකක් හරි දෙයකට වතුර නිසා නැත්නම් ජීවිතේ පුරුද්දක් විදිහට මැස්සෙක් නිසා හරි මොනවට හරි දෝෂ මූලික හිත් පහළ වුණොත් ඊළඟ භවයේ පින්වත්නි අපායේ තමයි ප්‍රතිසන්දිය ලබන්නේ මානසන්න වෙලාවේ මෝහ මූලික ජවන් පහළ වුණොත් ඊළඟ භවයේ තිරසං අපායේ ප්‍රතිසන්දිය ලබනවා දැන් තිරසං අපාය උපදිනකොට මෑන වෙලාවේ මෝහ මූල ජවන් පහළ වුණොත් ඊළඟ භවයේ තිරසං අපායේ ප්‍රතිසන්දිය ලබනවා ප්‍රතිසන්දි විපාක විඥාන 19ක් තියෙන බව දන්නවනේ. ඒ 19න් 10ක්ම කාමාවචර ප්‍රතිසන්දි.
එතකොට 10ක්ම කාමාවචර ප්‍රතිසන්දි පින්වත්නි 9ක් මහත්ගත ප්‍රතිසන්දි කාමාවචර ප්‍රතිසන්දි 10ක් ලබා දෙනවා අටමහා කුසාසිත වල විපාක වලට වගේම අහේතුක කුසල විපාක අකුසල විපාක හිත් දෙකෙන් රූපාවචර ඒ සිත් පහත් අරූපාවචර සිත් වලින් හතරක් විදිහට ඒ විපාක විඥාන 9 ගත්තාම ඔක්කොම ප්‍රතිසන්දිය ලබා දෙන විඥානයන්ගේ ප්‍රමාණය 19ක් වෙනවා එතකොට මේ ප්‍රතිසන්දි 19න් පින්වත්නි ප්‍රතිසන්දි 24ක් ලැබෙනවා ඒ ප්‍රතිසන්දි 19න් 24ක් ලැබෙන්නේ කොහොමද කියලා අපි ඔය ඇත්තන්ට ලබන සතියේ උගන්වනවා කියලා දෙනවා අද මේ කියලා දුන්නු ටික පැහැදිලිද තේරුණාද එහෙමයි සයන්ස් එහෙමයි සයන්ස් මේක තව විස්තර කරන්න ඕන කොහොමද වෙන්නේ සම්බන්ධතාවය හැදෙන්නේ හැඩගැහෙන්නේ ඒ සියලු කරුණු විස්තර කරලා පින්වලත්නි අපි ඔය ඇත්තන්ට ලබන සතියේදී කියලා දෙනවා අද නම් ටිකක් කලින් පාඩම නතර කරන්න හදන්නේ අපි දැන් මහත්ම ප්‍රමාණවත් නේද සයන්ස් මේ පුංචි පැහැදිලි කිරීමක් කරගන්නද ස්වාමීන් වහන්ස අර අපි කතාවක් අහලා තිනවනේ ස්වාමීන් වහන්ස මේ අර බුදුරජාණන් වහන්සේ මග වඩිනකොට ආනන්ද ස්වාමීන් වහන්සේ සමගින් අර ඊරියක්ව දැකලා ඒ වෙලේ අර සිනහ පහල කරලා එතකොට කියනවනේ මෙයා බ්‍රහ්ම ලෝකේ ඉඳලා ආවේ කියලා ස්වාමීන් වහන්ස ඔව් අන්න එතන ඒක එතකොට කොහොමද ස්වාමීන් වහන්ස එතකොට ඊරිය පහල බ්‍රහ්ම ලෝකයක ඉඳලා දැන් ඊරියක් වෙලා හිටියට එයා අතරමඟදී නැවත මනුස්ස භූමියකින් පස්සේ තමයි අර තැනට ගිහිලා තියෙන්නේ එතකොට එයා භාග්‍යවතුන් වහන්සේ මුණ ගැහෙන වෙලා වෙනකොට කෙලීම බ්‍රහ්ම ලෝකෙන් ඊරියක් විදියට ආව නෙමෙයි ඒක නාගේ අතරමැද කතාවක් තියෙනවා තව හොඳයි සයිනස් පින්වත්නි එහෙමනම් පුණ්‍යානුමෝදනා කරනවා අද පින්බර ධර්මදාන දායකත්වයේ දරු පුණ්‍යවන්ත අපේ ධම්මේ ගමගේ මහත්මා නම් ඒ ශාන්ති ගමගේ පින්වත් මහත්මේ පින්වන්ත දෙපළ පින්වන්ත දරුවන් ඒ වගේම ඒ සත්පුරුෂය හැම දිනාටම අදත් වෙනදා වගේ විහිස මහන්සියද මේ තාක්ෂණික කටයුතු සාමයේ සියලු සහයෝගයන් ලබා දෙන අපේ අපරැකේ පඤ්ඤාසාර පොඩි හාමුදුරුවන්ට ඒ වගේම අපේ පින්වත් ඔමිත් පුතා ඒ වගේම කාර්ය මණ්ඩලයේ සියලු දෙනා ජයලාල් මැතිතුම් මැතිනිය දෝ දරුවන්ට ජනිත පුත්‍රය රුසදීනිය පුණ්‍යවන්තයින්ට ඔබ හැම දිනාටම අපි ආශිර්වාද කරන ඔබ නම් මියගිය ඥාතීනට මේ පින් අනුමෝදන් වේවා ඒකල ඥාතීන්ට පින් අනුමෝදන් කරන්න ඉතම් මේ ඥාතීනම් හොතු ඉතම් මේ ඥාතීනම් හොතු සුඛිතා හොතු ඥාතයෝ ඉතම් වූ ඥාතීනම් හොතු සුඛිතා හොතු ඥාතයෝ දෙවියන්ට පින් අනුමෝදන් කරන්න ආකාසත්තාච ආකාශත්තාච බුම්මට්ටා දේවානාගා මහිද්దిక පුඤ්ඤන්තං අනුමෝදිත्वा චිරන් රක්ඛන්තු සම්බුද්ධ ශාසන චිරන් රක්ඛන්තු සම්බුද්ධ දේශන චිරන් රක්ඛන්තු සම්බුද්ධ ශ්‍රාවක නිවනම අරමුණු කරමින් මේ විදිහට කියන්නේ ඉතම් මේ පුඤ්ඤං නිවන් දකිනාතුරුම පස්පව් දස අකුසල් කරන බාලයින් ගීත අසත්පුරිසයින් ගීත පාපමිත්‍රයින් ගීත ආශ්‍රයනු ලැබීවා දානාදී පින්කම් කරන සීලාදී අනන්ත ගුණ පුරන
විදර්ශනාදී භාවනා වඩන සත්පුරිස ඉන්ගීත කල්‍යාණ මිත්‍රයින් ගීත බුද්ධාදී ආරි මහෝත්තමයින් ගීත ආශ්‍රයම ලැබීවා මේ විශේෂ කාරණාවක් ඔය ඇත්තන්ට කියන්න හදන්නේ මේ දවස්වල ඉතින් රතන ස්වාමීන් වහන්සේට ගොඩක් බැනුම් අහන්න වෙනවා කියලා දැන් ඉතින් දැකලා ඇතිනේ කට්ටිය නේද? හැබැයි ඔය ඇත්ත කලබල වෙන්නවත් බය වෙන්නවත් තැති ගන්නවත් මොනවත් කරන්න අවශ්‍ය නැහැ. ඔය ඇත්ත බොහොම නිහඬව කටයුතු කරන්න. ඉතින් අපි පැවිදි වුණේ ඉතින් පැවිදි වෙන්න ඕන හින්දානේ පැවිද්දට කැමැත්තෙන්නේ. ඉතින් අටලෝ දහමට අපිත් කම්පා වෙන්නේ නැහැ. පැවිදි වුණු අපි සත්‍යවාදී වෙන්න ඕන වගේම යම්කිසි කෙනෙක් අහන ප්‍රශ්නයකට නිවැරදි නිරවුල් හරි උත්තරය ලබා දෙන්න ඕන. ඉතින් ඇඟ බේර ගන්න උත්තර දීලා හරියන්නේ නැහැනේ. ඉතින් ඇහුවනම් ඇහුව දෙයට හරි උත්තරේ මේකනම් විශ්වනාහසල දේශපාලනය කරන එක නොකළ යුත්තක් නම් ඒක කරනකොට ශාසනය විනාශ වෙනවා නම් ශාසනයේ පැවැත්ම සම්පූර්ණයෙන්ම නැති වෙලා යනවා නම් ඒක වළක්වා ගන්නට අපි හඬ නැගිය හැකි විදිහක් හරි අපෙන් ඇහුව වෙලාවට දිය යුතු නිවැරදි පිළිතුරක් තියෙනවා නම් ඒක දිය යුතුයි. ඉතින් එතනදී පින්වත්නි ශාසනයේ අනතුරටපත් කරමින් කටයුතු යම් පිළිස් වල යම් යම් හැසිරීම් විවිධාකාර පීඩාකාර වුණාට ඔය ඇතු උපේක්ෂාවෙන් කරුණාවෙමයි ඉතින් අභිධර්ම ඉගෙන ගන්න අයනේ. ඔය ඇතු දන්නවනේ අභිධර්මයේ ඉගෙන ගන්න අය විදිහට අටමහා කුසලසිත ඇතුව ගන්නා තීන්දුව තියෙන ඒ කරන කියන හැම කුසලයක විපාක කොහොමද කියලා. ඒ නිසා අපි ගන්නා තීන්දුව තියෙන සහ ඒ කරනේ වගේ විපාක කොහොමත් අනාගතයට යහපත් ඉහළ ප්‍රතිඵල තියෙනවා. ඔය ඇත්තන්ටත් එහෙමයි. මොනම හේතුවක් හින්දවත් අකුසල සිත් 12න් එකක්වත් ඔබ තුළ ඇති වෙන දෙන්න එපා. කරුණාවෙන් මෛත්‍රියෙන් කටයුතු කරන්න. ඔය පොඩ්ඩක් බැනපු දෙන්නේ බයින තරමට හොඳයිනේ. මැනිකක් වුණත් ඔබ දැම්මහාමනේ ඒක දිලිසෙන්නේ. ඒ නිසා ඔය ඇත්තෝ කලබල වෙන්නවත් බය වෙන්නවත් එපා. මොකද හුඟක් අය අඬ අඬ මට කතා කරනවා. අපේ සයන්වත මොන හරි හානියක් කරලා ඉතින් එහෙම කරන්න බෑ. එහෙම වෙන්නේ නැහැ. කිව යුතුදී කවුරු හෝ සංඝ සංස්ථාව තුළින් ඒක කියන්න ඕන. මොකද දැන් බලන්නකො රූපලාවන්‍ය තරංග වලට විතරයිනේ විශ්වන්හසල ඉදිරිපත් වුනේ නැත්තේ. ඒ කියන්නේ රූපසුන්දරී තරංග වලට තව ටික දවසක් ගියාම රූපසුන්දරී තරංග විනිශ්චය කරන එකට අධ්‍යාපනය වුම ගියුත්තේ. ඒක නිසා මේ වගේ කොසන හෝ තැනක යම්කිසි නැවැත්මක් ඕන. ඒ නිසා පින්වත්නි අහපු ප්‍රශ්න වලට පිළිතුරු දුන්නා. ඔය ඇත්තේ ගැන කලබල වෙන්නවත් කනගාටු වෙන්නවත් අඬන්නවත් දොස් කිමේ වැළපෙන්නවත් ඕනේ නැහැ. ඉවසීමෙන් කටයුතු කරමු. ගන්නා තීරු තියෙන වරදින්නේ නැහැ. හොඳයි පින්වත්නි, එහෙමනම් ඔබට අපි ආශිර්වාද කරනවා. පින්වත් අපේ පඤ්ඤාසාර පොඩි හාමුදුරුව මේ පුතා අධිකාරි මණ්ඩලයේ සියලු දෙනාට, පින්වත් අපේ ධම්මිගමගේ මහත්මා ශාන්ති මහත්මිය දූ දරුවන්ට, විවිධ රටවල සිටින ධර්මී ඉගෙන ගන්න ඔය ඇත්තන්ට සසර දුක් නැසා සසරින් ඉතරව නිවන් දකින අවසන් මොහොත දක්වා තුනුරුවන්ගේ ආශිර්වාදයේ දිව්‍යාංග රැකවරණේ ලැබීවා, දීර්ඝායුෂ ලැබීවා. අභිවාදන සීලීස නිච්ඡං වද්දාපචායිනෝ චත්ත ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මීවචේ අතෝ නිබ්බාන සම්පatti ඉමිනාති සමිච්ඡතු. සාදු සාදු සාදු. අපි සියලු දෙනාම ස්වාමීන් වහන්සේලා වන්දනා කරමු. අප රැස් කරගත් අවසීලු කුසල ස්වාමීන් වහන්සේලා අනුමෝදන් කර සිටිමු. ඒ වගේම ස්වාමීන් වහන්සේලා රැස් කරගත් සීල කුසල අපත් අනුමෝදන් වෙමු. අපාති මොනම ආකාරයක වරදක් සිදු වුණා නම් ස්වාමීන් වහන්සේලාට අපි මහා සංඝරත්නය කමා කරවල් ගන්නවා. සාදු සාදු සාදු. ඕකාස වන්දාමි වන්දේ මයා කතං පුඤ්ඤං සාමිනා අනුමෝදි තබ්බං සාදු අනුමෝදාමි. සාමිනා කතං පුඤ්ඤං මයං දාතබ්බං සාදු අනුමෝදතේ. සාදු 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 අනුමෝදාමි. ඕකාස ද්වාරත්තේන කතං සබ්බං අච්ඡයන් කවතමේ බන්තේ ඕකාස කමාමි වංසේ සතු කමාමි කමිතවත්තං
द्वितीयंपि ओकास कमामि वन्ते साधु कमामि कमतात्तं तृतीयंपि ओकास कमामि वन्ते साधु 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 तिलवंतं गुणवंतं पुण्यकृतं अनुत्तरं दुर्लभेन रत्नं तुम्हांसि तुम्हारं सारिपुत्तादि तेरानं आगतं पतिपाटिया सदा शील दया वासा साधु साधु साधु।